අපි දැන් මේ චාලි කියලා සෙල්ලම කරන්න යන්නේ. මේ ඉන්නේ අපේ තිරුවා. මේ ඉන්නේ බෝලයා. බෝලයා තමයි ඔය දන්න සීන් එක වැඩිපුරම දන්නේ. අපි මේක සීන් එක ඇත්ත වෙනවද කියලා බලමු. මෙයා කියන විදිහට මේක වෙනවා. මේ ඉන්නේ අපේ පොඩි මෑනා. කවුද? සඳුවා නලු බට්ටා තුන්දෙනෙක්ගේ එක්කෙනෙක්. මේ අපේ තඩි මෝරා අස් ඉන්නේ. හායි හායි ළමයි. පේන්නේ නෑ තඩි. ආ මේ ඉන්නේ තඩි මෝරා. තඩි මෝරා. මං නම් බය නෑ. ඔව්. මම ආවියා. මාත් එක්ක මේ ආවේ. බලමු අපි මොකද වෙන්නේ මම කියලා. බයට ආවේ. ඔයාලට පේනවා ඇති මේකේ මේ පැන්සල ගෑවිලත් නෑ කොහෙවත්. මේ අපි දැන් පටන් ගන්න යන්නේ වැඩේ. හරි පටන් ගන්න යනවා. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි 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 ඔයා මෙතන ඉන්නවද? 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 ඉන්නවා නම් පේන්න. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි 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 ඔයා මෙතන ඉන්නවද? ඉන්නවද? චාලි චාලි කැරකෙනවා කැරකෙනවා. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි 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 ඔයා මෙතන ඉන්නවද? ඔයා නෑ කියලාද කියන්නේ? චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි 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 ඔයා. ඉතින් ළමයි දැක්කනේ එයා එතනින් පෙන්නුවා එයා එතන නෑ කියලා. අපි ඔය සෙල්ලම ඒ විදිහට තමයි ඉවර කරේ. අපි දැන් මේ පුච්චන්න යන්නේ. ඒක වීඩියෝ එක අපි බලමු. ළමයිනේ ඒ සෙල්ලම ඉවර වෙලා මෙන්න මේ විදිහට ඒ කොලේ පුච්චලා දාන්න ඕනේ. ඔයාලත් කරලා බලන්න. ඔයාලත් කරලා බලන්න මේක. මේ ඇත්තටම මේ මං විශ්වාස කරේ නෑ. මේ ඒ වුණාට ඒ විදිහටම වුණා ඒ. ඒ කියන්නේ නැත්තන් නෑ කියලා කැරගෙනවා. ඉන්නවා නම් යස් එකට වැටෙනවා. මෙන්න මේ ආකාරයට පුච්චලා දාන්න ඕන මේක. රිසල්ට් එක කමෙන්ට් එකක් දාන්න. ඔයාලා කරලා බලලා මේ රිසල්ට් එක මට කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මේක කරලා බලන්න. මේක ඇත්තටම ආස හිතෙනවා. ඇත්තටම මේ කළුවරක තමා කරන්න ඕනේ. ඒ රිසල්ට් එක හරියට බලන්න. දවල් වරුවට බෑ කරලා. මේක මේ එයාලා කියන විදියට. ඇත්තටම මේක දවල් වරුව නෙමෙයි අපි මේ රෑ වරුවක් කරන්නේ. ගේ ඇතුලෙන් එළියට ඇවිල්ලා මේ එලි මහනේ කරන්නේ. ගේ ඇතුලේ වුණත් පුළුවන් මේ බුදු පහන. බුදු පහන තියෙන හින්දා පොඩ්ඩක් ඒක ඒ ආගම සම්බන්ධයෙන් පොඩ්ඩක් අවුල්. ඔහොම තමයි ඉතින් අපි වැඩේ කරේ. එහෙනම් කට්ටියටම good night. කට්ටියම කරලා බලන්න එහෙනම් මේක. කමෙන්ට් එකක් දාන්න කරලා බලන්න..